හයි අද මං ඉන්නේ නුවරඑළිය ලස්සන සුන්දර තැනක. නුවරඑළිය කිව්වහම අපි හැමෝම දන්නවනේ පුංචි එංගලන්තේ කියලා. අපි කවුද අකමැති නුවරඑළියට එන්න? එහෙම නේද? මේ නුවරඑළිය තලවකැලේ ප්‍රදේශය. කබාන 43ක් තියෙන බොහොම ලස්සන තැනක්. මොකක්ද මේ තැන? ආසයි නේද බලන්න? එහෙනම් යන්න මාත් එක්ක. මේ ලස්සන සුන්දර පරිසරය මගේ ඇස් දෙකෙන්ම විතරක් බලලා මදි. ඔයාගේ ඇස් දෙකිනුත් බලන්නම ඕනි. එහෙනම් ඔයාට මේ සුන්දර පරිසරයට එන විදිහ මං කියන්නද? ඔයාගේම වාහනයක එනවා නම් මුලින්ම හැටන් නගරයට යන්න ඕනේ. එතකොට ඔයාට හම්බ වෙනවා හැටන් නුවරඑළිය පාර. ඒ පාරේ දිගටම ආවහම ඔයාට හම්බ වෙනවා ලංකාවේ සුන්දරම ලස්සනම දියැල්ල. ඒ තමයි ඩෙවන්ෆෝල් දියැල්ල. මේ දියැල්ලත් බලාගෙනම ටික දුරක් ඉස්සරහට එනකොට හම්බ වෙනවා මේ Waterfall Villas එක. ඉතින් ඔයාට නවතින්න කබාන එකක් දෙකක් නෙවෙයි කබාන 43ක් තියෙනවා. ඔයාගේ ෆැමිලි එකට, ඔයාගේ යාළුවන්ට, ඔයාගේ ලොකු පිරිසකට මේ ස්ථානයේ සුන්දර නිවාඩුවක් ගත කරන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි. හැම කෙනෙක්ටම ගැලපෙන විදිහට low budget price එකට, high luxury price එකට මේ ඕනම විදිහේ විලා එක්ක නවතන් ගන්න ඔයාට පුළුවන්. ඉතින් අද අපි ආවේ නුවරඑළිය දිස්ත්‍රික්කයේ ලස්සන විලා එකකට. දන්නවනේ? ඩෙවොන් Waterfall Villa. ඉතින් තලවකැලේ තියෙන මේ සුන්දර විලා එකට ඔයාලටත් එන්න ආස හිතෙන්නේ නැති කියලා මං හිතනවා. මට මේ දැනෙච්ච හැඟීම ඔයාටත් දැනේවි මේ සුන්දර නවාතැන්පලට ආවොත්. ඉතින් ආයෙත් දවසක මේ වගේ ලස්සන තැනක ඉඳලා මං ආයෙ හම්බෙන්න එන්න.